බලන්නකෝ අපේ පුතා මට එවලා තියෙන බඩුව. මේක ස්මාර්ට් කේතලයක්ලු. මේකත් එක්ක කතා කරලා තේ හදාගන්න පුළුවන්ලු. හරි කේතලේ, එහෙනම් මට දැන් හොඳ කහට එකක් හදලා දියන්කෝ බලන්න. කහට යනු කුමක්දැයි මගේ දත්ත පද්ධතියේ සටහන්ව නැත. කරුණාකර නැවත උත්සාහ කරන්න. මොන මල වදයක්ද මේ? හරි. එහෙනම් වතුර ටිකක් රත් කරපන්. ඔබට අවශ්‍ය උෂ්ණත්වය සෙල්සියස් අංශක වලින් ප්‍රකාශ කරන්න. සෙල්සියස්? මම දන්න සෙල්සියස් එකක් නෑ. උඹ ඔය තියෙන විදිහට රත් කරපන්. මට තේ එකක් බොන්න ඕනේ. තේරෙනවද? තේ! ඔබගේ කටහඬේ ස්වරය අනුව ඔබ කෝපයෙන් සිටින බව හඳුනාගත්තෙමි. ඔබට අවශ්‍ය නම් සිත සංසුන් කරන සංගීතයක් වාදනය කළ හැක. මේ මොන කෙහෙන් මලක්ද? මීට වඩා ලේසි ලිපට දර ටිකක් දාලා ලිප පත්තු කරලා පරණ කේතලේ ලිපේ තියන එක. ඔබ දර යන වචනය භාවිතා කළා. දර වර්ග සහ ඒවායේ කැලරි අගයන් පිළිබඳ තොරතුරු ලබා දීමට මට පුළුවන්. ඔබ කැමතිද? අනේ ඔහේගේ කහට ඔහේම තියාගන්නවා. මීට වැඩිය හොඳයි. ඉතින් මං කියන්නේ නෑ. රියැක්ෂන් පොඩ්ඩක් ලයික් කරන්න.